ආයුබෝවන් සියලු දෙනාටම දුම්රිය එන්ජින් මැදිරි ශ්‍රී ලංකාවට ආනයනය කිරීමෙන් පසු හෝ පූර්ණ අලුත් ඇඩියාවට ලක් කිරීමෙන් පසුව මගී ප්‍රවාහනයට හෝ භාණ්ඩ ප්‍රවාහනයට යොදා ගැනීමට පෙර පරීක්ෂණ ධාවන වාර කිහිපයක්ම සිදු කරනවා. මේ වර්ෂයේදී ලංකාවට ආනයනය කරන ලද ක්ලාස් S14 හා ක්ලාස් S14A දුම්රිය එන්ජින් මේ විදිහට පරීක්ෂණ ධාවන වාර කිහිපයක්ම සිදු කරා. අද තොරතුරු අරගෙන ආවේ ක්ලාස් S14 හා ක්ලාස් S14A දුම්රිය එන්ජින් බෙලියත්ත දක්වා පළමු පරීක්ෂණ ධාවනය සිදු කරන ලද අවස්ථා ගැන තොරතුරු. මුලින්ම 2020 මැයි මාසේ 18 වෙනිදා ක්ලාස් S14 986 හා 985 එන්ජින් වලින් යුක්තව S14 දුම්රිය කට්ටලයක් බෙලියත්ත දක්වා පරීක්ෂණ ධාවනය සිද්ධ කරනවා. ඒ වගේම ඊට පසු 2020 ජූලි මාසේ 6 වෙනි දින ක්ලාස් S14A 991 හා 992 එන්ජින් ද්විතීය පරීක්ෂණ ධාවනයට බෙලියත්තට පැමිණෙනවා. ක්ලාස් S14A 990 හා 989 එන්ජින් ද්විතීය 2020 ජූලි මාසේ 20 වෙනි දින බෙලියත දක්වා පැමිණෙන්නේ. මේ පරීක්ෂණ ධාවනවලදී එන්ජිම නිෂ්පාදනය කරන ලද ආයතනවල නියෝජිතයන්ද පැමිණෙනවා. ඔවුන් මේ පරීක්ෂණ ධාවනයේ විවිධ දත්ත ලබාගෙන දෝෂ සහිත දේවල් තිබ්බොත් ඒවාට විසඳුමක් ලබා දීමට කටයුතු කරනවා. ක්ලාස් S14 දුම්රිය කට්ටල මගී ප්‍රවාහන කටයුතු සඳහාද ක්ලාස් S14A උපකාණ්ඩයේ දුම්රිය එන්ජින් කොළඹ සිට අරුවක්කාරුවල පිහිටි කසල බැහැර කිරීමේ අංගනවලට කසල් ප්‍රවාහනය කිරීම සඳහා යොදා ගැනීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලෝගේ අදහස පහලින් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.